ෆැන්සි ඉවෙන්ට් එක අපි කවර් කරන්න යන්නේ. ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරලා ගන්න ඕන එක. දැන් නෑ. අන අපි ඕල් දෙනවා. දාසි අර No thanks. හරි. ඔන්න එන්න යන්නේ. හරි එකක් යන්නා. නෑ. ඩයමන්ඩ් 1000ක් මුලින්ම මට නොමිලේ ලැබුණා. මට හිතා ගන්න බැරි තරමට ඩයමන්ඩ් 1000ක් නොමිලේ ලැබුණා. තව පොඩි ඉවෙන්ට් එකක් තියෙනවා. අන්න ඒකත් කවර් කරන්න අපි බලමු. ඉවෙන්ට් එක කෝ? ඉතින් මෙන්න මේ ඉමෝට් එක අශ්වයා වගේ නේ ඉමෝට් එක මාර ලස්සනයි. ඊට කලින් පොඩ්ඩක් ඉන්න අර අපි මෙන්න මේකේ පැකේජ් එකටත් දෙනවා මම. ඔන්න 1 2 3. පොඩ්ඩක් මේකට දීලෙමු. අපි මුලින්ම අටක් ගත්තා. තව ඉවෙන්ට් එකක් ගත්තා. මේක දාන්න. දාන්න. ඉතින් 456ක් ඉතුරු වෙලා තියෙනවා මට ඩයමන්ඩ්. ඉතින් මං පොඩි ඉවෙන්ට් එකක් කරන්න යන්නේ මෙන්න මෙහෙම වාහනය බලලා කාඩ් එකක් දෙනවා මෙහෙම. ඊට පස්සේ මෙන්න මේ ඉවෙන්ට් එකට ගිහිල්ලා මෙහෙම දාලා දීලා බලමු පළවෙනි ස්පින් එකෙන් ආවොත්. ආවේ නෑ. අපි බලමු මේ ඉවෙන්ට් එකක් ගන්න. මෙන්න මේ ඉවෙන්ට් එක. ඒ බලමු වැටෙයිද කියලා. මේ වගේ ආසාවක්. තාම නෑ. තව ඩයමන්ඩ් තියෙනවා. අපි බලමු තව එනවොත්. තාම ඩයමන්ඩ් අවශ්‍ය ටික ගන්න නිකන් ඔක්කොම ටික හොයන්න එපා. හා. ආවද 500 ගාන? ඔව් 1000 ගාන ආවා. බලමු මෙන්න මේ අශ්වයා වගේ එක එන එක තියෙන මාර ලස්සනයි ඒක. අඩේ ගායිස් ඩයමන්ඩ් මදි වුණා දෙකයි තියෙන්නේ තව. ඉතින් ඒක පස්සේ ගමු ඉතින් කරන්න දෙයක් නෑ මම. ඈ? තව දාන්න. ඉවරයි. ඉතින් මං 699 තියෙන මාරම අත් දෙකක් ගත්තා මාර ලස්සන ඒක. ඒ මේකට දාලා. ඉතින් මෙන්න මේ අර අත් දෙකට වගේ එක ගත්තා. මාර ලස්සනයි. යෝ මාර ලස්සනයි යාළුවනේ ඒක. හරි. නම් අපි ගියා..